ආපු හේතුව මට කියන්න. අනේ කපු මහත්තයා, කොච්චර ජොබ් වලට ඇප්ලයි කළත් හරියන ජොබ් එකක් හොයාගන්න බැරි වුණානේ. මට හොඳ ජොබ් එකක් හොයාගන්න උදව් කරන්න. පණුරු මේ වැන්ටියෙන් තියලා වැඳ ගන්න බලන්න. ආනාරූනාරූන් කටුස්සා. අනේ දෙවියනේ, මේ ගත්තට අනුකම්පා කරන්න. යකෝ, හොඳ ජොබ් එකක් ඉක්මනින් හොයාගන්න මේ දිවයිනටම තියෙන්නේ එක විසඳුමයි. ආ. ඒ මොකද්ද ඒ ඇප් එක? දේවාලවලට යන්නේ නැතුව දැන්ම Jobs for my CV app එකෙන් ලේසියෙන් හොයාගන්න. ඇහුණා නේද දෙවියෝ කියපු දේ? ඔව් කපු මහත්තයා. මං එහෙම කරන්න. මං ගිහින් එන්නම්.